රයිට්. ඉතින් අද පටන් ගන්න යන්නේ Kotlin වීඩියෝ සීරීස් එකේ පළවෙනි බේසික් තියරි වීඩියෝ එකයි. ඉතින් මේකදී අපි කතා කරන්න යන්නේ output එකක්. Kotlin වල output එකක් එහෙම නැත්නම් print statement එකක් ලියන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේ සඳහා අපි දැනට Kotlin වලට අදාළ වෙන IDE එකක් පාවිච්චි කරන්නේ නැහැ. අපි දැනට මේකට online compiler එකක් තමයි පාවිච්චි කරන්නේ basic ටික practice කරගන්න. ඉතින් මේ compiler එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට එතන link එකෙන් මේකට එන්න පුළුවන්. right. මම මේ විදිහට මුලින්ම තියෙන මේක අයින් කරගන්නම්. right. හරි. දැන් අපි දන්නවා අපි ඕනෑම program එක මුලින්ම main function එකක් හදනවා. ඉතින් Kotlin වල function එකක් හදන්න තියෙන keyword එක තමයි fun කියලා කියන්නේ. ඉතින් මම මේ විදිහට fun main parenthesis දෙක දාලා ඒ වගේම සංකල වරහන් ඇරලා main function එක implement කරන්න තමයි හදන්නේ. ඉතින් අපි මේකේ output එකක් ගන්නවා නම් අපිට print එහෙම නැත්නම් println මෙන්න මේ keyword පාවිච්චි කරලා output එකක් ගන්න පුළුවන්. ඉතින් සරලවම අපි දන්නවා මේ println කියන දෙකේ වෙනස. ඔයා C වගේ language එකක් ඉගෙනගෙන තියෙනවා මේක අනිවාර්යෙන්ම දන්නවා. ඉතින් println පාවිච්චි කරොත් එහෙම මේක new line එකකට යනවා. ඒ කියන්නේ එක line එකක් විතරයි මේක print වෙන්නේ. print කියන එක පාවිච්චි කරොත් එහෙම එයා line කඩන්නේ නැහැ. right. ඉතින් println පාවිච්චි කරලා අපි මේ විදියට hello world කියන එක print කරගන්න තමයි දැන් යන්නේ. ඉතින් දැන්වා දන්නවා Kotlin වල අපි කොහොමද output එකක් එහෙම නැත්නම් print statement එකක් ලියන්නේ කියලා. ඉතින් මේක තව තවත් practice කරන්න ඔයා තව ගොඩක් දේවල් මේකේ print කරන්න ඕනේ. ඒ වගේම පළල description එකේ මම ඔයාලට මේක practice කරගන්න පුංචි tutorial එකක් දාලා තියෙනවා. ඒ tutorial එකත් ඔයා කරන්න. එතකොට ඔයාට හැකියාව ලැබෙනවා මේ print statement එක හොඳටම practice කරගන්න. හරි. ඉතින් දැන් අපි දන්නවා Kotlin වල output එකක් අපි ගන්න කොහොමද කියලා. right. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු Kotlin වල variables ගැන.